මේ වීඩියෝ එක මගින් Java project එකක් create කරන විදිහ සහ run කරන විදිහ මම ඔයාලට කියලා දෙන්නම්. Let's get started. මුලින්ම ඔයා කරන්න ඕනේ ඔයාගේ IDE එක open කරගන්න එක. මම මේකට use කරන්නේ IntelliJ IDEA. ඊට පස්සේ new project කියන මේක මත ඔයා click කරන්න ඕනේ. හරි. දැන් project name එක enter කරන්න ඕනේ. මම hello world කියන project name එක type කරනවා. ඊට පස්සේ මේ අලුතින් create කරන project එක store කරගන්න අවශ්‍ය location එක ඔයා select කරන්න ඕනේ. ඊට පස්සේ මේ පල්ලෙහා තියෙන create git repository කියන option එක ඉදිරියෙන් ඔයා mark කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන language එක select කරන්න වෙනවා. අපි use කරන්නේ Java නිසා ඒක click කරගන්න. දැන් build system එක select කරගන්න ඕනේ. ඒකට IntelliJ select කරගන්න. ඊට පස්සේ JDK එක select කරගන්න ඕනේ. ඔයාට මෙතනදී පුළුවන් කලින් install කරපු JDK එකක් හරි එහෙම නැත්නම් directly download කරලා install කරගන්න JDK එකක් හරි add කරගන්න. ඉතින් මම දැනටමත් මගේ machine එකට install කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට directly install කරගන්න ඕන නම් මේ download JDK කියන option එක click කරලා install කරගන්න පුළුවන්. JDK list එක download වෙන්න ටිකක් වෙලා යනවා. දැන් මෙතන JDK version එක select කරලා මෙතන vendor select කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන JDK එක store කරගන්න ඕනේ location එක select කරගන්න ඕනේ. හරි. දැන් download කියන මේ option එක මත click කරන්න ඕනේ. දැන් Java project එක create කරන්න මෙන්න මේ create කියන option එක මත click කරන්න ඕනේ. හරි. දැන් new class එකක් create කරගන්න වෙනවා. ඉතින් ඒකට source folder එක මත right click කරන්න ඕනේ. ඊට පස්සේ new select කරලා Java class කියන option එක දෙන්න. දැන් class name එක type කරන්න. hello world කියන class name එක තමයි මම type කරන්නේ. පහළ තියෙන list එකෙන් class කියන option එක දීලා enter කරන්න. දැන් අපි මේ program එකේ main method එක define කරගන්න ඕනේ. ඒකට අපි type කරන්න ඕනේ public static void main වරහන් ඇතුලේ string S අකුර capital වෙන්න ඕනේ. ඊට පස්සේ square brackets open and close කරලා args type කරන්න. දැන් මම message එක console එකේ print කරන්න තමයි සූදානම් වෙන්නේ. ඒකට ඔයා type කරන්න ඕනේ system.out.println වරහන් ඇතුලේ quotation mark දැන් type කරන්න hello world කියලා. හරි. දැන් මේ file එක save කරන්න ඔයා මෙන්න මේ build කියන button එක click කරන්න ඕනේ. හරි. දැන් අපි create කරපු hello world project එක run කරන්න ඔයා මේ run button එක click කරන්න ඕනේ. හරි. දැන් වැඩේ completed. ඔයාට දැක ගන්න පුළුවන් hello world message එක console එකේ print වෙලා තියෙනවා.
හරි. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරලා, කමෙන්ට් කරලා, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝ ඉදිරියටත් නරඹන්න අවශ්‍ය නම් අපේ channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. Thank you so much for watching this video.